සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා අස්වැසුම ප්‍රතිලාභී වල හැම දෙනෙක්වම. ඉතින් ඔන්න අද තොරතුරක් අරන් ඇවිල්ලා තිනවා. ඉතින් ඔන්න අද ඔයාලට සුබම සුබ ආරංචියක් තමයි මෙන්න මේ වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද තොරතුරට යන්න කලින් මතක් කරනවා ඔයා සිලෝන් ඇකඩමි අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඒ වගේම මතක් කරනවා එහා පැත්තේ මතුවෙන bell icon එකත් ක්ලික් කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් අද තොරතුරෙන් ඒ කියන්නේ අපේ channel එකත් එක්ක එකතු වුණොත් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට අස්වැසුම සම්බන්ධයෙන් සහ රජයේ දීමනා සම්බන්ධයෙන් තොරතුරු හරි තොරතුරු නිවැරදි වෙලාවටම බලා ගන්න. ඉතින් මොකද කියනවා නම් ඒ තොරතුරු ඔයාලා අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න ඕන. ඉතින් ඔන්න මේ වෙනකොට සිස්ටම් එක අප්ඩේට් කරලා තින්නේ යාළුවනේ. ඉතින් ඔයාලා දන්නවා ඇති සැප්තැම්බර් මාසේ එහෙම මුදල් ලබා දුන්නේ අපිට කිසිම සිස්ටම් එකේ අප්ඩේට් වීමක් තොරව ඔයාලගේ ගිණුම් වලටම බැංකු ගිණුම් වලටම මෙන්න මේ විදිහට මුදල් බැර කරලා තිබ්බා. ඉතින් ඒ වගේම මතක් කරනවා මෙන්න මේ විදිහට අස්වැසුමෙන් මෙන්න මේ විදිහට සැප්තැම්බර් මාසයේ මුදල් අඩුපාඩුවත් එක්ක තමයි මෙන්න මේ විදිහට ලැබිලා තිබ්බේ. ඒ කියන්නේ රුපියල් 17,500 ලැබෙන්න තිබ්බ කට්ටියට මෙන්න මේ විදිහට රුපියල් 10,000ක් වගේම රුපියල් 10,000ක් ලැබෙන්න තිබ්බ කට්ටියට රුපියල් 5,000ක් වගේ මෙන්න මේ විදිහට මුදල් අඩුවෙන් ලැබිලා තිබ්බේ. සමහර කට්ටිය 2500ක් ලැබිලා තිබ්බා. ඉතින් ඒ කට්ටිය ගොඩක් මට කමෙන්ට් කරලා තිබ්බා මේකෙන් ජීවත් වෙන්න බැහැ අපේ පවුලේ සමාජිකයන් සංඛ්‍යාව වැඩි කියලා. ඉතින් ඔව් ඒක මාත් දන්නවා. ඉතින් මේකට විසඳුමක් ඔයාලට මෙන්න මේ විදිහට අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා සිස්ටම් එක චෙක් කරන ලින්ක් එක කියලා දාලා තියෙනවා. ඉතින් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ සිස්ටම් එක චෙක් කරගන්න. ඉතින් දැන් මෙන්න මේ වෙනකොට සිස්ටම් එක අප්ඩේට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ එහෙම සිස්ටම් එක අප්ඩේට් කරලා චෙක් කරපු කෙනෙක්ගේ ස්ක්‍රීන්ෂොට් එකක්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන 14,500 තමයි මෙන්න මෙතන වැටලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් බලාගත්ත හැකි මෙන්න මේ මුදල දිගටම වැටෙන මුදල කීයක්ද කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ මුදලින් ජීවත් වෙන්න බෑ වගේ තේරෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේක අස්වැසුම රීඇප්ලයි කරන්න. ඉතින් රීඇප්ලයි කරන්න තියෙන අස්වැසුම ලේකම් කාර්යාලයට ගිහිල්ලා මෙන්න මේකේ පොඩි වැඩ පිළිවෙලක් තියෙනවා කරන්න. ඉතින් ඒක කරන විදිය අපේ YouTube channel එකෙන් මෙන්න මේ විදියට ළඟදිම වීඩියෝ එකක් අරන් එන්නම්. අපිත් එක්ක රැඳිලා ඉන්න. අස්වැසුම තොරතුරු ඔයාලගේ ක්‍රියාමාර්ගය ලස්සනට කරගෙන යන්න පුළුවන් channel එකක් තමයි මෙන්න මේක. ඉතින් ඒ වගේම ගොඩක් කට්ටිය අහලා තිබ්බා මෙන්න විදියට ඔක්තෝබර් මාස දෙවන අදියරේ කට්ටියගේ මුදල් කවද්ද වැටෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට වැඩිහිටි දීමනාවයි අස්වැසුම මුදලුයි මෙන්න විදියට දෙවන අදියරේ කට්ටියගේ සැප්තැම්බර් මෙන්න විදියට ඔක්තෝබර් 30 වෙනිදා ඔයාලට ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ගිය මාසෙත් සැප්තැම්බර් 30 වෙනිදා තමයි ලබා දුන්නේ. ඉතින් ගිය මාසේ නම් කිසිම අප්ඩේට් වීමකින් තොරව තමයි ලබා දුන්නේ. ඉතින් ඔයාලට දැන් සිස්ටම් එක අප්ඩේට් වෙලා පේනවා ඇති. අනිවාර්යයෙන් සිස්ටම් එක චෙක් කරගන්න. ඉතින් මෙන්න විදියට 30 වෙනිදා ඔයාලට මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ගැන තමයි අද තොරතුරෙන් ඔයාලව දැනුවත් කරන්න වෙලා තිබ්බේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න මේ වගේ අස්වැසුම තොරතුරු සහ රජයේ දීමනා තොරතුරු සම්බන්ධයෙන් දැනගන්න. ඉතින් එහෙනම් අපි තවත් තොරතුරකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.